මේ වගේ වුඩ් ෆිනිෂ් ටයිල් තියෙනවා. මේ හැම එකටම 60ක් ඩිස්කවුන්ට් හම්බ වෙනවා. මේ චෙන්නයි වලට ටුවර් එකක් දිනා ගන්න අවස්ථාව තියෙනවා. ඒකට කරන්න තියෙන පොඩි පොඩි දෙයයි වොෂ් බේසින් මිලදී ගන්න පුළුවන් රුපියල් 8000 ඉඳලා තියෙනවා. මෙතනත් බාත්රූම් ටයිල්ස් රේන්ජ් එකක් තියෙනවා. රුපියල් 465 ඉඳන් මිලදී ගන්න පුළුවන්. බාත් වේවා මිලදී ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ මල්ටි ලැක් පේන්ට්ස් 50% දක්වා ඩිස්කවුන්ට් එක මේ පේන්ට්ස් මිලදී ගන්න පුළුවන්. වෙනද වගේ මටත් රෝමි කුබ්බා අවුරුදු වාසි ගොඩක් එක්ක ඇවිල්ලා ඉන්නේ. ඔයා අලුතෙන් නිවසක් ඉදි කරනවා නම්, ඔයා කන්ස්ට්‍රක්ෂන් ෆීල්ඩ් එකේ ඉන්න කෙනෙක් නම්, එහෙමත් නැත්නම් ඔයාගේ අලුත් අවුරුද්දට ඔයාගේ ගෙදර අලුතෙන් පේන්ට් කරන්න බලාගෙන ඉන්න කෙනෙක් නම්, ඔයාට මේ ස්ටෝර් එකට ආවොත් එහෙම 60ක් දක්වා ඩිස්කවුන්ට් එක්ක මෙතන තියෙන අයිටම්ස් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේ වීඩියෝ එක ගේන්නේ කොට්ටාව මැක්ටයිල් ෂෝරූම් එකේ ඉඳලා. මේ මැක්ටයිල් ෂෝරූම් එකට ආවොත් එහෙම මේ අවුරුදු සීසන් එකේ ඔයාට 60ක් දක්වා ඩිස්කවුන්ට් එක්ක ටයිල්, බාත් වෙයා, පේන්ට් වගේ දේවල් ගොඩක් මිලදී ගන්න පුළුවන්. අපි හැම එකක් ගැනම කතා කරනවා මිල ගන්නත් එක්ක. අපිත් එක්ක මේ වෙලාවේ ඉන්නවා කොට්ටාව මැක්ටයිල් ෂෝරූම් එකේ මැනේජර්. අපි වැඩි විස්තර අහලා බලමු. අපිට කියන්නකෝ මොනවද ඇත්තටම කස්ටමර්ස්ලාට මේ වීඩියෝ එක බලන කට්ටියට දෙන්න හිතන් ඉන්න වාසි? ටයිල්ස් වලට 60 වෙනකන්, පේන්ට්ස් වලට 50 වෙනකන් ඩිස්කවුන්ට් වලට ගන්න පුළුවන්. එතකොට මේ කොට්ටාව මේ කොළඹ අවට ඉන්න අයට විතරද මේ ඩිස්කවුන්ට් එකෙන් මේ විදිහට බඩු ගන්න පුළුවන් වෙන්නේ, නැත්නම් ඔයාලගේ තව ෂෝරූම්ස් තියෙනවද? තියෙනවා. කොට්ටාව ෂෝරූම් එකට අමතරව මොරටුව රාවතවත්ත ෂෝරූම් එක තියෙනවා. මිනුවන්ගොඩ අවිස්සාවේල්ල ෂෝරූම්. ඒ වෙන වලට ඒ ඔෆර්ස් ටික ගන්න පුළුවන්. එතකොට දැන් මේ ඔයාලගේ මේ ෂෝරූම් එකට ආවොත් එහෙම සාමාන්‍යයෙන් මේ ප්‍රයිස් එක අඩු වෙනවා කියන්නේ මේ ක්වොලිටි එකත් අඩුද නැත්නම් කොහොමද පොඩි අදහසක් දෙමු? අනිවාර්යයෙන්. ඒක ඇත්තටම අපි ගාව තියෙන්නේ first grade tiles, first grade විතරයි. ලැබ් ටෙස්ට් කරලා තමයි මේ ඔක්කොටම අපි ෂෝරූම්ස් වලට ඇවිල්ලා තියෙන්නේ. වගකීමක් ඇතුව ගන්න පුළුවන්. ආෆ්ටර් සේල්ස් උත් අපේ සර්විස් තියෙනවා. සාමාන්‍යයෙන් ප්‍රොජෙක්ට් කන්ස්ට්‍රක්ෂන් වගේ කරන කෙනෙක් නම් ඔයාලා ලොකු ක්වොන්ටිටි එකක් ගන්නවා නම් කොහොමද ඒක වෙන්නේ? ඔව්, ලොකු ක්වොන්ටිටි එකක් ගන්නවා නම් අපිට ඩිස්කවුන්ට් එකක් දෙන්න පුළුවන්. හොටෙල්ස් වලට, එයාපෝට් වලට, සුපර් මාකට්ස් වලට, හොස්පිටල්ස් වලටම කියලා ස්පෙෂලයිස් වෙච්ච ෆුල් බොඩි වගේ ඉක්විවලන්ට් ටයිල් එකක් තියෙනවා අල්ට්‍රා ග්‍රේස් කියලා. ඒක හයි ට්‍රැෆික් ඒරියාස් වලට යූස් කරන්න හුඟක්ම සුදුසුයි. හොඳ ඇෆෝඩබල් ප්‍රයිස් එකට තරඟකාරී ඔයාලට දෙන්න ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ට්‍රාන්ස්පෝට් එක ගැන කතා කරොත් ඒක ඔයාලා ඇරේන්ජ් කරලා දෙනවද නැත්නම්? ඔව්, ඒක ඩිපෙන්ඩ් වෙනවා ක්වොන්ටිටිස් අනුව. ක්වොන්ටිටිස් අරගෙන අපිට ට්‍රාන්ස්පෝට් කරලා දෙන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු මෙයාලගේ මේ ෂෝරූම් එකට ආවොත් එහෙම ඔයාලට මිලදී ගන්න පුළුවන් ටයිල් මොනවද? ඒ වගේ ප්‍රයිසස් කොහොමද කියලා. සාමාන්‍ය ස්ටාර්ටින් ප්‍රයිස් කොහොමද වෙන්නේ ෆ්ලෝර් ටයිල් වල? අපි ගාව ස්ටාර්ටින් ප්‍රයිස් එක ෆ්ලෝර් ටයිල් එක 425 ඉඳලා ඉහළට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 2x2 tile එකක් ගන්නවා නම් ෆ්ලෝර් ටයිල් එකක්. සාමාන්‍යයෙන් ස්ටාර්ටින් ප්‍රයිස් කොහොමද වෙන්නේ? 900 ඉඳලා 1100 වෙනකන් තියෙනවා. අපි ගාව තියෙනවා අල්ට්‍රා ග්‍රේස් කියන ටයිල් රේන්ජ් එකක්. ඒක හાર્ඩ් යූස් වලට, හයි ට්‍රැෆික් ඒරියා වලට යූස් කරන්න පුළුවන්. අපි හුඟක් ප්‍රොජෙක්ට්ස් වලට මේක යනවා. ඒ කියන්නේ සාමාන්‍ය මේ වගේ ටයිල් එකක් කීයක් වෙනවද? මේක අපි 1800 මේක අපි විකුණුවේ මේ සීසනල් ප්‍රයිස් එක අපි 1035 ගානේ දෙන්න පුළුවන්. ඔන්න ඒ ප්‍රයිස් එකට ඔයා ෆ්ලෝර් එකට ටයිල් ගන්න අයිඩියා කරගෙන හිටියා නම් එහෙම මේ ස්ටෝර් එකට ආවොත් එහෙම ඔයාලට බෙස්ට්ම ප්‍රයිස් එකට මේ වගේ යුනික් ඩිසයින් වල ටයිල්ස් මිලදී ගන්න පුළුවන්. අවුට්ඩෝර් වගේ රේන්ජ් එකට මොන වගේ ටයිල්ද ඔයාලගේ තියෙන්නේ? මැට් සෙලෙක්ෂන් තියෙනවා. ෂුගර් ෆිනිෂ් එක තියෙනවා. තව හાર્ඩ් මැට් එක තියෙනවා. ඔයාගේ අවුට්ඩෝර් එකට අවශ්‍ය කරන නිකන් සාමාන්‍යයෙන් අර දැන් අර ගල් අල්ලනවා වගේ ඒවා තියෙනවනේ. ඒ වගේ ලුක් එකක් තියෙන ටයිල් තියෙනවා මේ වගේ. ඒ වගේම සාමාන්‍යයෙන් මේ වගේ තියෙනවා. සාමාන්‍ය ෂුගර් ෆිනිෂ් සාමාන්‍ය ලයිට් එකට නිකන් දිලිසෙනවා. ඒ වගේ ටයිල් තියෙනවා. මේ වගේ ඩිසයින් වල තියෙනවා. වුඩ් ෆිනිෂ් ටයිල් තියෙනවා මේ වගේ. ලොකු රේන්ජ් එකක් තියෙනවා. අපි මේ ඔයාලට අදහසක් ගන්න තමයි මේ වීඩියෝ එක ගේන්නේ. ටයිල් ගොඩක් තියෙනවා ජාති හැම එකම පෙන්වන්න බැරි වෙයි. මේ දවස්වල ට්‍රෙන්ඩ් එකක් තමයි ලොකු ටයිල් දාන එක. ඒ කියන්නේ 2x4 tile වගේ දාන එක තමයි ට්‍රෙන්ඩ් එක. එතකොට ඔයාලා ගැනත් හිතලා තමයි ෆාස්ට් මූවිං ඩිසයින් එකට මෙයාලා මේ ඩිස්කවුන්ට් එක දීලා තියෙන්නේ මේ අවුරුදු කාලේ. එතකොට මොකද මෙතනට ආවොත් එහෙම මේ වගේ වුඩ් ෆිනිෂ් ටයිල් තියෙනවා. මේ හැම එකටම 60ක් ඩිස්කවුන්ට් හම්බ වෙනවා. මේ වගේ තියෙනවා. ඊට පස්සේ මේ වගේ කලර්ස් වලින් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටයිටේනියම් වගේ ඩිසයින් වලින් ගන්න පුළුවන්. මේ වගේ ටයිල් තියෙනවා. මේ වගේ ඩිසයින් ගොඩක් තියෙනවා. රුපියල් 5150 රේන්ජ් එකේ යන ටයිල් තමයි මෙතන තියෙන්නේ. 2x4 tile. ඔයාලට මේ අවුරුද්දට ස්පෙෂල් ඩිස්කවුන්ට් උත් එක්ක මේ ඕනම ටයිල් එකක් ගන්න පුළුවන් රුපියල් 2060 ගානේ. ඒ වගේම 2x4 gloss tile මිලදී ගන්න පුළුවන් මේ ස්ටෝර් එකට ආවොත්. මේ වගේ ෂයින් ටයිල් තියෙනවා. මේ වගේ තියෙනවා පොලිෂ් ටයිල් තියෙනවා. ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඒ ටයිල් ඔයා ගන්නවා නම් සාමාන්‍යයෙන් වෙනදා මෙයාලා මේවා ප්‍රයිස් කරලා තිබ්බේ 1500ට වගේ. මේ ටයිල්ස් 1500 විතර ප්‍රයිස් කරපුවා මේ අවුරුදු සීසන් එකට 1095ට මිලදී ගන්න පුළුවන්. මොන වගේ රේන්ජ් එකද 1095ට යන්නේ? නැනෝ පොලිෂ් රේන්ජ් එක. මේ ඔක්කොම අපි මේ ඔක්කොම නැනෝ පොලිෂ්. දැන් තියෙනවා යුනික් ඩිසයින් වලින් ගන්න පුළුවන්. මේ වගේ මේ දවස්වල ට්‍රෙන්ඩින් ටයිල් තියෙනවා. මේ වගේ තියෙනවා. මේ ඔක්කොම ඩිසයින් ටික ඔයාට අයිඩියා කරගන්න පුළුවන්. කොට්ටාව මැක්ටයිල් ස්ටෝර් එකට ආවොත් එහෙම මේ ෂෝරූම් එකට ආවොත් එහෙම ඩිසයින් ගොඩක් තියෙනවා. තෝරා ගැනීම ඔයාගේ ළඟ තියෙන්නේ. අපි ඩිසයින් ටික පෙන්නනවා. රුපියල් 1095 ගානේ මේ ඕනම එකක් මිලදී ගන්න පුළුවන්. මේකෙන් වර්ග අඩි 14ක් කවර් කරන්න පුළුවන්. ඔයාලා හිතා ගන්න පුළුවන් ටයිල් එකේ සයිස් එක මගේ සයිස් එකත් එක්ක හිතා ගන්න පුළුවන් ලොකු ඒරියා එකක් කවර් කරන්න පුළුවන්. රුපියල් 9000 ගානට යන මේ ටයිල් එක ඔයාලට මේ අවුරුදු සීසන් එකේ 6250කට මිලදී ගන්න පුළුවන්. මේ වගේ ෂයින් ටයිල් තියෙනවා. ෆ්ලෝර් එකට එහෙම කෙලින්ම ඉතින් ලොකු ප්‍රදේශයක් කවර් කරගන්න පුළුවන්. මෙච්චර ඔෆර්ස් ගොඩකුත් දීලා මේ කොට්ටාව මැක්ටයිල් ස්ටෝර් එකට ආවොත් එහෙම ඔයාලට ලොකු ඔෆර්ස් ගොඩකුත් හම්බ වෙන ගමන්ම ඔයාලට තව ස්පෙෂල් ඔෆර් එකක් ඇත්තටම කිව්වොත් ලොකු ඩිස්කවුන්ට් එකක්, ඩිස්කවුන්ට් එකකුත් නෙමෙයි, ඒ කිව්වොත් එහෙම ඔයාලට ටුවර් එකක් හම්බ වෙනවා. ඔයා මේ ස්ටෝර් එකට ඇවිල්ලා ඔයාගේ නිවසට අවශ්‍ය කරන ටයිල් රුපියල් ලක්ෂයට වැඩියෙන් මෙතනින් පර්චේස් කරොත් එහෙම ඔයාට ඉන්දියන් ටුවර් එකක්, ඇත්තටම කිව්වොත් චෙන්නයි වලට ටුවර් එකක් දිනා ගන්න අවස්ථාව තියෙනවා. ඒකට කරන්න තියෙන පොඩි පොඩි දෙයයි ඔයා මෙතනින් මේ ටයිල් බිල් කරලා ලක්ෂයට වැඩි බිලක් තියෙනවා නම් අනිවාර්යෙන් කූපන් එකක් තියෙනවා. ඒක ෆිල් කරලා මේ බොක්ස් එකට දාන්න. රැෆල් එකක් ඇදලා එක්කෙනෙකුට ටුවර් එක හම්බෙන්නේ. මෙතනට ආවොත් එහෙම නෙමෙයි. ඔයාගේ ෆැමිලි එකක් ඉන්නවා නම් ඔයාගේ වයිෆ්ටයි හස්බන්ඩ්ටයි ඒ වගේම ඔයාට ළමයෙක් ඉන්නවා නම් එයාටත් එක්කම තමයි මේ ටුවර් එක හම්බෙන්නේ. ඊට අමතරව ඔයා රුපියල් 50000ට වැඩියෙන් පර්චේස් කරොත් එහෙම ඔයා ටයිල් පර්චේස් කරොත් රුපියල් 50000ට වැඩියෙන් ඔයාට ගිෆ්ට් වවුචර්ස් හම්බ වෙනවා පේන්ට්ස් වලට, මල්ටි ලැක් පේන්ට්ස් වලට. ඔයාලා පේන්ට්ස් පර්චේස් කරොත් එහෙම ඔයාට හම්බ වෙනවා ටයිල් වවුචර්ස්. ඒවා එක එක ප්‍රයිස් වලට හම්බ වෙනවා. අතර 2x2 තවත් අලුත් සිලෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. එම්බොස් ටයිල් එක. ඇතුළට ටිකට එම්බොස් වෙච්ච ටයිල් එක තමයි එන්ග්‍රේව් කියන්නේ. රොකර් ඉන්ක් ටයිල් සිලෙක්ෂන් එකක් තියෙනවා. ඒකේ විශේෂත්වය වෙන්නේ ඒක නැචරල් ෆිනිෂ් එකක්. වුඩ් කියලා කිව්වොත් වුඩ්ම ෆිනිෂ් එක තියෙන සිලෙක්ෂන් එකකුත් තියෙනවා. තියෙනවා. බාත්රූම් එක ඔයා අලුතින් හදන්න හිතා ඉන්න පුළුවන්. නැත්නම් ඔයාගේ තියෙන බාත්රූම් එක රෙනොවේට් කරන්න වගේ හිතා ඉන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම මැක් ටයිල් එකට ආවොත් එහෙම බාත්රූම් ටයිල් රේන්ජ් එකක් තියෙනවා. මේ වගේ යුනික් ඩිසයින් වල සාමාන්‍ය එම්බෝස් ටයිල් මිලදී ගන්න පුළුවන්. මේ ඔක්කොම අලුත් ඩිසයින්. 2x1 tile මිලදී ගන්න පුළුවන්. අපි කියන්නකො සාමාන්‍යයෙන් ටයිල් කොහොමද ප්‍රයිස් එක ස්ටාර්ටින් රේන්ජ් එක 490 ඉඳලා තියෙනවා. මෙතනත් බාත්රූම් ටයිල්ස් රේන්ජ් එකක් තියෙනවා. රුපියල් 465 ඉඳන් මිලදී ගන්න පුළුවන්. එම්බෝස් වගේ ඔයාලට පේනවත් ඇති මං හිතන්නේ කැමරා එකට. එම්බෝස් ඩිසයින් වලින් ඔයා ටයිල් ගන්න හෙව්වා නම් මේ වගේ ටයිල් මිලදී ගන්න පුළුවන්. කලර් රේන්ජ් එකක් තියෙනවා. මගේ වෙනස්ම ඩිසයින් වල ටයිල් ගන්න ඔයා හෙව්වා නම් අනිවාර්යෙන් මැක් ටයිල් කොට්ටාව මේ ස්ටෝර් එක විසිට් කරලා බලන්න පුළුවන්. ඔයාලට බාත් වෙයාර් මිලදී ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ සෙට් එකක් සාමාන්‍ය කොමෝඩ් එකයි මේ වගේ සින්ක් එකයි රුපියල් 58000කට මිලදී ගන්න පුළුවන්. බොක්ස් ටයිප් එකේ කොමෝඩ් එකකුයි සින්ක් එකකුයි ගන්න පුළුවන් රුපියල් 47500කට. මේ සෙට් එක ගන්න පුළුවන් ඔයාට 75000කට වගේ ප්‍රයිස් එකකට. වොෂ් බේසින් මිලදී ගන්න පුළුවන් රුපියල් 8000 ඉඳලා තියෙනවා. ටයිල් ඇටච් කරන්න අවශ්‍ය කරන ටයිල් ඇඩිසිව් මිලදී ගන්නත් පුළුවන් මෙයාලගේ කිලෝ 25 නේ නේ. කිලෝ 25 පැක් එක තියෙනවා. මේවා සාමාන්‍ය රුපියල් 1800 ප්‍රයිස් එකට ගිය ඒවා මේ අවුරුදු සීසන් එකට රුපියල් 1530 ගානේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අපි ඔයාලට වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වා මේ ස්ටෝර් එකට ආවොත් එහෙම ඔයාලට ටයිල් වලට අමතරව මල්ටි ලැක් පේන්ට්ස් 50% දක්වා ඩිස්කවුන්ට් එක මේ පේන්ට්ස් මිලදී ගන්න පුළුවන්. ෆිලර් එකේ ඉඳලා වෝටර්ප්‍රූෆින් පේන්ට් වෙනකන් තියෙනවා. ඉමල්ෂන්, වෙදර් ගාඩ්, වෝටර්ප්‍රූෆින් පේන්ට්ස්, ඊට පස්සේ එනමල්, පින්ච් බ්‍රෂස්, රෝලර්ස් වගේ ඒවා ඔක්කොම ගන්න පුළුවන්. එතකොට මේ පේන්ට් ඇක්සසරීස් හැම එකටම 50% දක්වා 50% හම්බ වෙනවා. 50% ඩිස්කවුන්ට් ඔන්න තියෙනවා. භාගයට භාගයක් ඩිස්කවුන්ට් හම්බ වෙනවා. මේ ස්ටෝර් එකට ඇවිල්ලා ටයිල් පර්චේස් කරොත් අපි අර කලින් කිව්වා වගේ ඒ ටයිල් පර්චේස් කරන ඕඩර් එකට ඔයාලා රුපියල් 50000කට වැඩියෙන් ටයිල් පර්චේස් කරොත් ඒ ඕඩර් එකට හම්බ වෙන ගිෆ්ට් වවුචර් එකේ ඔයාට මේ පේන්ට් මල්ටි ලැක් පේන්ට් මිලදී ගන්නත් පුළුවන්. අපි එහෙනම් හිතනවා ඔයාට අදහසක් එන්න ඇති කියලා. මැක් ටයිල් කොට්ටාව මේ ස්ටෝර් එකට ආවොත් එහෙම ඔයාට මිලදී ගන්න පුළුවන් ටයිල් මොනවද? ඇත්තටම කිව්වොත් ලොකු ඩිස්කවුන්ට් දෙනවා මේ අවුරුදු සීසන් එකේ ඔයාගේ ගෙදරට අවශ්‍ය කරන ටයිල් මිලදී ගන්න අනිවාර්යෙන් විසිට් කරලා බලන්න. අපි කියනවා නෙමෙයි විසිට් කරලා බලන්න. ඔයාගේ ලොකු රේන්ජ් එකක් තියෙනවා ටයිල්. ඒ විතරක් නෙමෙයි පේන්ට්ස් තියෙනවා. මේ හැම එකටම 60% දක්වා ඩිස්කවුන්ට් එක්ක ඔයාට මිලදී ගන්න පුළුවන්. එහෙනම් මේ අවුරුද්දට ඔයාගේ ගෙදර ලස්සන කරගන්න ගමන් රොම්බිත් බවත් ෆලෝ කරලා තියාගන්න..